ඉතින් ඔයාලා එකතු වෙන්නේ අපේ YouTube channel එකේ අලුත් වීඩියෝ එකක. ඉතින් අපි කොහොම හරි හිතුවා අද වෙනස් පැත්තකට යනකොට ජපානයේ ලස්සන පැත්ත. ඉතින් අපි යන්නේ ජපානයේ පැරණි ගම්මානයේ. ඉතින් මේ ජපානට එන ගොඩක් කට්ටිය අනිවාර්යයෙන් මේ යන තැනක්. ඉතින් අපි හිතුවා මේ අපි හැමදාම දකින වාහන ගොඩනැගිලි මේ පරිසරයෙන් මිදලා වෙනස් පැත්තකට යන්න ඕනේ කියලා. ඉතින් අලුත් වීඩියෝ එකක් කරන්න කොහොම හරි අලුත් වීඩියෝ එක හොඳ වෙයි කියලා හිතනවා. ඉතින් අපි ඔයාලව එතනින් එකතු කරගන්න කොහොම හරි අපි දැන් ඇවිල්ලා පැය දෙකක් විතර වෙනවා. ඉතින් ජපානයේ නගෝයා වල ඉඳන් කිලෝමීටර් 100ක් විතර තියෙනවා. තව කිලෝමීටර් 20ක් විතර යන්න තියෙනවා. අපි එන තැනට කියලා මගොමෙ අපේ අලුත් ලොකේෂන් එක මගොමෙ. ඉතින් අපි මගොමෙ වලින් හම්බෙමු. එහෙනම් මං ඉතින් ජපාන් රයිස් කුකර් එක බත් ගාගෙන යන මේ එකම සෙට් එක අපි එන්නේ නැති කොහමරි වාහනේ ප්ලග් පොයින්ට් එකක් තියෙන ඉඳ රයිස් කුකර් එක බත් එකක් ගාගෙන තියෙන්නේ ඒ ජපානයේ ඇවිල්ලා එඩෝ පාලන කාලේ එඩෝ කියන පාලන කාලේ තමයි මේ පාර පාවිච්චි කරලා තියෙන්නේ කොහමරි මේ පාරේ තමයි අපි අද ආපු තැන මගොමේ තියෙන්නේ. ඉතින් මේ මගොමේ කියන්නේ මේ ඒ දවස්වල මේ එඩෝ පාලන සමයේ තැපැල් නගරයක් කොහමරි ඒ පාලන කාලයෙන් පස්සේ කොහමරි මේ එඩෝ කියන එඩෝ පාලන සමයෙන් පස්සේ කොහමරි මේ මගොමේ කියන නගරය තැපැල් නගරයක් විදිහට සංරක්ෂණය කරලා සංචාරක ප්‍රතිසබ් බවට පත් කරලා දෙන කොහමරි මේ අපි මේ යනවා මගොම පැත්තට. ඉතින් කොහොම හරි මේ අපිත් එක්ක ගිහින් බලමු මේ කන්දක් තියෙන්නේ මේ පැත්තට එනවා නම් පොඩ්ඩක් මේ කඳු නගින්න ලෑස්තිලා මෙන්න එක හොඳයි. මේ අපි ගිහලා බලමු කොහොමද මේ කන්ද කියලා. මේ තියෙන්නේ මේ ජපාන ඒ කාලේ පාවිච්චි කරපු සිරප් කොහොම හරි මේ මෙතන පටන් ගත්ත තැන ඉඳන් උච්ච වෙනකම් මේ හැම කඩේකම කොහොම හරි තියෙන්නේ මේ ඒ කාලේ පරණ කාලේ දේවල් තමයි මේ පොඩ්ඩක් ඇතුළට ගිහින් බලමු පොඩ්ඩක්
regime and kadang berkali kali orang pesan cat di rumah pengemudi ini Japan traditional serupu juga itu mereka udah kelar kimono kan Japan traditional ada betul kimono dan tak kimono nanti kan ini sudah soal time Japan mereka ambil ini kita mau nak produk amutur ini kamar nih produk itu
ඉතින් අපි නගර වලින් පිටත් වුණේ උදේ 5ට. දැන් වෙලාව 4:00මාරයි. ඉතින් කොහොම හරි අපේ වැඩේ මෙතනින් ඉවරයි. මේ ඉතින් මේ කොහොම හරි අපි ඔයාලට ආරාධනා කරනවා ඉතින් අපේ channel එකත් එක්ක set වෙන්න. දැන්ම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මොකද ඔයාලගේ views තමයි අපිට වටින්නේ. ඉතින් අපි අපේ part time කරන ගම ඉස්කෝලේ යන ගම මේ හැම දෙයක් අස්සෙම තමයි මේක කරන්නේ. ඉතින් කොහොම හරි බලාපොරොත්තු වෙනවා ජපානයේ අලුත් තැනකින් අලුත් විදියට අලුත් වීඩියෝ එකක් කරන් ඔයාලත් එක්ක තියෙන. ඉතින් එහෙනම් එතකන් ඔයාලට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකක් හම්බ වෙමු.